ආයිබෝන් පුංචි දුවේ පුතේ. ඔන්න DP Kids එක එකතු වෙලා ඉන්න මගේ ආදරණීය පුංචි දුව පුතාලට හරි ලස්සන අපූර්ව නිර්මාණයක් කියලා දෙන්න තමයි මම අදත් ඇවිල්ලා ඉන්නේ. ඕගොල්ලෝ පුංචි කාලේ ලස්සන ගේම් එකක් ගහලා තියෙනවා නේද? Angry Bird. අන්නේ Angry Bird කෙනෙක් කොහොමද ලස්සන Angry Bird කෙනෙක් හදන්නේ? ඔන්න පුංචි දුවේ පුතේ ඕගොල්ලෝ ගෙදර පාවිච්චි කරලා විසි කරන පොල් කටුවක්. මේක ඇතුලේ තියෙන දේවල් අරගෙන පොල් නේද? ව්‍යංජන වලට දාන ලෝඩු වලට දානවා. එතකොට මේ පොල් වෙන වෙන දේවල් වලට ගන්නවා, පොල් තෙල් හිඳිනවා, ගොඩක් දේවල් මේක ඇතුලේ තියෙන මේ පොල් වලින් කරනවා. ඊට පස්සේ මේ පොල් කට්ට මොකද්ද කරන්නේ? විසි කරලා දාන එහෙම නැත්නම් ලිපර දාලා පුච්චලා දාන නෑ පුංචි. නෑ පුංචි දුවේ පුතේ. ලස්සන නිර්මාණ කරන්න පුළුවන්. මෙන්න Angry Bird කොහොමද හදන්නේ? ඔන්න මම දැන් කියලා දෙන්න යන්නේ මෙන්න මෙයාට හදන්න කලින් පුංචි දුවේ පුතේ අපට ඕන නම් ලස්සන S2ක්. දැන් මම මෙයාව රතු පාටෙන් ගත්ත නිසා පුංචි දුවේ පුතේ ඔන්න එයාගේ S2ක් නම් මෙන්න මේ කොටස් රතු පාටින් තමයි දාගන්නේ. එහෙම තමයි Angry Bird එකේ තියෙන්නේ. ඔයගොල්ලෝ පොඩ්ඩක් ඒ කාටුන් එක හරි එහෙම නැත්නම් ඒ ගේම් එක හරි පොඩ්ඩක් වීඩියෝ ගේම් එක හරි පොඩ්ඩක් බලන්න. හරි දැන් අපි මේක කපාලා ගමුකෝ. කපලා අරගෙන අපි එකතු කරගමු දැන් මේක මේ පොල් කට්ටට. ඔන්න මම මේ දෙක දැන් එකතු කරගන්නවා. ඔන්න දැන් පුංචි දුවේ පුතේ මෙයාට ඕනේ පියාටු දෙකක්. මම මෙන්න මේ විදිහට එයාගේ පියාටු දෙක ඇඳගන්න. ඔන්න මම දැන් එයාගේ පියාටු දෙකක් පුංචි දුවේ පුතේ එන්න මෙහෙම එකතු කරගන්න.
දැන් ඊළඟට ඕනේ අපට මෙයාට හොටක් එකතු කරගන්න. ඔන්න මෙයාගේ හොටත් මේ විදිහට එකතු කරගත්තා. මෙයාගේ තියෙන පුංචි දුවේ පුතේ විශේෂත්වයක් ඒ තමයි උඩ නිකන් පෙඳයක් වගේ කොටසක් තියෙනවා. ඔයගොල්ලෝ දැකලා තියෙනවා නේද? අන්නේ කොටස අපි දැන් මෙන්න මෙහෙම එකතු කරගන්න. අපි කොටස මෙහෙම එකතු කරගෙන ඒකත් අපි උඩට එකතු කරගමු. තව ටිකක් මේ ඇතුළට ගමු. ලස්සන. හරි. ඔන්න පුංචි දේ පුතේ අපි හදාගත්ත Angry Bird. ඔන්න ඔය විදිහට තමයි Angry Bird කාටුන් එකේ හරි එහෙමත් නැත්නම් ඕගොල්ලෝ දන්න ඕගොල්ලෝ දැන් සෙල්ලම් කරලා ඇති. එහෙම නැත්නම් වැඩි සෙල්ලම් කරනවා දැකලා ඇති. ඕගොල්ලෝගේ අයියලා කරලා සෙල්ලම් කරනවා දැකලා ඇති. අන්න ඒ Angry Bird වීඩියෝ ගේම් එකේ තියෙන ඔන්න මේ ලස්සන කුරුල්ලව තමයි අපි හැදිනේ. නිල් පාට, කහ පාට, රතු පාට, සුදු පාට විවිධ වර්ණ වලින් ඉන්න ඕන අපි හැදී රතු පාට එක්කෙනෙක්. ඒකට කහ පාට නම් පුංචි දුල පුතාලා මේ රවුම කහ පාටින් පාට කරගෙන ඒ වගේම මේ පෙඳේ කොටස කහ පාටින්, පියාටු කහ පාටින්. එතකොට මේ පොල් කට්ටත් කහ පාටින් පාට කරගන්න ඕනේ. ඔන්න ඔය විදිහට තමයි අද දවසේ ලස්සන නිර්මාණයක් තවත් පුංචි දුල පුතාලට හදන විදිය මම කියලා දුන්නේ. ඉතින් මේ වගේ තවත් ලස්සන හරි අපූර්ව නිර්මාණ ඉගෙන ගන්න පුංචි දුල පුතාලා දිගින් දිගටම අපේ DP Kids channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.